සුබ දවසක් මගේ යාළුවෝ ටික. අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් ඉන්නේ සෞදි අරාබියේ ඇල්මිනියම් හදන ලෝහ පසක් අරන් යන්න එන ට්‍රේන් එක කෝච්චියක්. ඉතින් මේ කෝච්චිය ඔබට මේ පේන්නේ කෝච්චියේ මුල හරිය. මේ ගොඩක් ඈත් ගන්න තමයි මම වීඩියෝ එක ගන්නෙ. තව ටිකක් වෙලා ඇද්දි මේක ලං කරලා පෙන්නනවා. මේ කෝච්චිය ඉස්සරහා තියෙන තැන ඉඳන් පිටිපස්ස බැලුවොත් පිටිපස්ස පේන්නේ නැතරම් දුර තමයි තියෙන්නේ. ඒ කියන්නේ මම මේ ඉන්න දුරේ ඉඳන් බලන මං ඉන්නේ මේක ඉඳන් කිලෝමීටරයක් විතර කිලෝමීටර් නේ මීටර් 600ක් විතර මෙහා ඉඳන් තමයි මම වීඩියෝ කරන්නේ. මේ වීඩියෝ එක කරන මට සාමාන්‍යයෙන් පේනවා කිලෝමීටර් දෙකක් විතර මං ඉන්න තැන ඉඳන් වම් පැත්තටත් කිලෝමීටර් දෙකක් විතර දකුණු පැත්තටත්. මේ කෝච්චියේ මුල මේ SAR කියලා ගහලා තියෙන සෞදි අරාබි කියන නම් වෙන්න ඇති. ඒක මම හරියටම කියන්න දන්නේ නැහැ. ඒක බලමු හටේ වෙන පෙන්න ඕනේ. ඉතින් මේ වැඩපළ තියෙන්නේ බතා කියන සිටි එක කියන්නේ පැත්තක තියෙන බතා කියන්නේ මේන් බතා මේන් කියන ඒකේ තමයි ඇල්මිනියම් මේ වලට ගන්න ලෝහමය පසක් තියෙනවා. මේ පස තව ටිකක් ඉස්සරහින් මම ඔයාලට වීඩියෝ එක පෙන්නනවා. ඒ පස මේ බෙල්ට් එකක් දිගේ ඇවිල්ලා දෙපාරක් විතර වැටලා ඊළඟට මේ ඈත තියෙනවා පොඩි කුරුණු දෙයක් වගේ. ඒකෙන් මේ වෙලා තමයි මේ ඔය මේ කෝච්චියට තියෙන ඔය දැන් ඈතින් තියෙන පෙට්ටි මම හිතන්නේ මේ කෝච්චිය දිගයි කිලෝමීටර් 4ක් විතර. 4ක් හෝ කිලෝමීටර් 4ක් විතර දිගයි කියලා මට හිතෙනවා. මොකද මේ ඉස්සරහා කෝච්චිය මං ඉන්න පැත්තෙන් දකුණු පැත්තට ගියාම පිටිපස්සෙන් තියෙන කෙරවලත් පේන්නේ නැතරම් දිගයි. ඒ කියන්නේ පිටිපස්ස පේනකොට ඉස්සරහා පේන්නේ නැහැ. ඒ තරම් කිලෝමීටර් 4ක් විතර දිග කෝච්චියක් තමයි මේක. ඉතින් මම මේක අහම්බෙන් තමයි මේ වීඩියෝ එක කරගත්තේ ගොඩක් ඈත ඉඳලා. මොකද අපි ආපු ලොරිය මේ පොඩ්ඩක් බ්‍රේක් ඩවුන් වෙලා අපි දෙන්නත් එක්ක මේ මමයි මගේ මල්ලි එක්ක මේ ඉන්නකොට තමයි මේ ඔය කෝච්චිය දැන් ඔය ඈතින් ඔය ඩොට් පේන කෝච්චිය පෙට්ටි. මේකට තමයි පස් පුරවගෙන මේ ආයි වටේ කරකිලා එන්නේ. ඉතින් මේ වීඩියෝ එක කරන්න මම ගොඩාක් මහන්සි වෙනවා. මොකද හුළඟත් එක්ක ෆෝන් එකවත් අල්ලගන්න බැරි තරම් ෆෝන් එක හෙල්ලෙනවා. මේ වාහනේ ඇතුලේ ඉඳන් ස්ක්‍රීන් එක ඇතුලෙන් තමයි වීඩියෝ එක අරන් තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ වීඩියෝ සෞදි අරාබියට එන කෙනෙකුට නම් එන කෙනෙකුටත් මේ සෞදි අරාබියට ආපු කෙනෙකුටත් මේක බලන්න හම්බෙන්නේ නැහැ. මොකද මේ අපි මේ කරන රස්සාව තමයි මේ කම්පැනියට මේ පස් අපේන කම්පැනියට මේ ඩීසල් අදින එක. ඩීසල් ගෙනත් බාන එක. ඉතින් ඒ හින්දා අපිට මෙතනට එන්න පුළුවන් වුණාට සෞදියට එන හැමෝටම මේක බලන්න බෑ. ඉතින් ශ්‍රී ලංකාවේ මගේ යාළුවන්ට සහ ලෝකවාසී සියලු දෙනාට භාෂාව නොතේරුණත් මේ වීඩියෝ එක දැක්කහම තේරෙයි කොච්චර දිග මේ කෝච්චියක්ද මේ ට්‍රේන් එකක්ද මේ තියෙන්නේ කියලා. ඉතින් මේක හරිම දුර්ලභ අවස්ථා මට වුණත් මාත් දැන් මේ සෞදි මාස 9ක් විතර එනවා. තාම මටත් මේ වගේ කෝච්චියක් දකින්න හම්බුන්නේ නැහැ. ඉතින් මට හිතුණා මේ වීඩියෝ එක මෙහෙම කරන්න. ඉතින් ඔයාලටත් මේකෙන් සතුටක් ආස්වාදයක් ලබන්න පුළුවන් නම් ඒක මම සතුටුනා. ඔය පේන්නේ ඈතින් තියෙන්නේ මේ එයාලා මම කියපු පස් මේ පෙරලා ගන්න හල්ලා ගන්න මෙව් එක. ඔය ඈතින් පේන ඕක ඇතුළට ගිහලා තමයි ලෝඩ් එක පටවන්නේ. ඔය පේන කෝච්චියේ ඔය මුල හරියනක මම ගත්තේ. ඊට පස්සේ මම අවසානයෙන් මේ දැන් ඊට වීඩියෝ එකකින් මම මේක දාන්නම්. මොකද මේ වීඩියෝ එකෙන් ඔක්කොම කරන්න බෑ. මේ ෆෝන් එකේ ඉඩමදි. ඊළඟ වීඩියෝ එකෙන් මම දාන්නම් ෆෝන් එකේ මේ කියන්නේ කෝච්චියේ පිටිපස්ස ටික පෙන්නකොට ඉස්සරහා කෝච්චියේ පේන්නේ. ඒ තරම් මේ කෝච්චිය දිගයි. ඉතින් සෞදියට එන්න ලැබෙන්නේ නැති කෙනෙකුට හරි සෞදියට එන කෙනෙකුට හරි මේක දකින්න හැමුණොත් ඒක ඉතින් එකwidehatකින් වාසනාව. මොකද අපේ රටවල් වල ශ්‍රී ලංකාවේ රටවල් වල මේ වගේ කෝච්චියක් දකින්න මං හිතන්නේ හම්බ වෙයි කියලා. ඉතින් මගේ ආදරණීය යාළුවන්ට මේක හොඳ අවස්ථාවක් කරගන්නවා. මම මේකේ වීඩියෝ දෙකක් විතර වගේ තියෙනවා. ඊළඟ වීඩියෝෙට මම ඊට ටික දාන්නම්. එහෙනම් සුබ දවසක්. බලමු අපි ඊළඟ වීඩියෝ එකෙන්. දැන්ට මෙතනින් මම මේ වීඩියෝ එක නවත්තනවා. ඔයාලට සුබම සුබ දවසක්. බලන්න ඩොට් පේන්නේ කෝච්චිය. එහෙනම් ගිහින් එන්නම්. සුබ දවසක්. බුස්සර්ණයි.
Thank you very much for watching my videos. Like and subscribe.